समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुखदं धम्मස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස පතව්‍යායේක රජ්‍යේන සග්ගස්ස ගමනේනවා සබ්බ ලෝකාදිපච්චේන සෝතාපට්ටි පලං වරන්ති. වන්දනීය පූජනීය අපේ මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධාවන්ත කාරුණික ගුණවන්ත පින්වත්නි, අද දවසේ භාවනා දහම් දේශනා මාලාව තුළ අපි කතා බහ කරන්නට දේශනා කරන්නට සූදානම් වෙන්නේ සෝතාපන්න ශ්‍රාවකයෙක්ගේ මානසිකත්වයේ තියෙන ගුණාත්මක පැතිකඩ පිළිබඳව. අපි හැමතිස්සෙම අපේ ජීවිතේ ඉලක්කයට යන ගමන වේගවත් කරගන්න, ඉලක්කයට යන ගමන වේගවත් කරගන්න, වේගවත් වෙන්න හේතු වෙන මානසිකාර පාවිච්චි කරන්න ඕන. අපි භාවනා කරන්නේ සමත වශයෙන් හරි විදර්ශනා වශයෙන් හරි සෝතාපන්න වෙන්න. බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා අර පොක්කරණි කියලා සූත්‍රයක, පොකුණක් උපමා කරලා දේශනා කළ සූත්‍රයක යොදුනක් දිග, යොදුනක් පළල, යොදුනක් ගැඹුරු පොකුණක් තියෙනවා. මේක යොදුනක් දිගයි, යොදුනක් පළලයි, යොදුනක් ගැඹුරුයි. මේකේ මුව විට දක්වාම ජලය තියෙන්නේ. යම් කිසි පුරුෂයෙක් ඇවිල්ලා මේ ජලයේ පිරුණු පොකුණට තනකොළ ගහක් දාලා ආපහු උඩහට ගන්නවා. එතකොට පින්වත්නි, තනකොළ ගහාග දිය බිඳක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ විමසනවා මේ තනකොළ ගහාග තියෙන දිය බිඳද වැඩිපුර පරිමාව තුල වැඩි නැත්නම් මේ යොදුනක් දිග, යොදුනක් පළල, යොදුනක් ගැඹුරු පොකුණේ තියෙන ජල පරිමාවද වැඩි කියලා. එතකොට ස්වාමීන් වහන්සේලා සිහිපත් කරනවා භාග්‍යතුන් වහන්සේ මේ මහා ජල කඳට සාපේක්ෂව මේ තනකොළ ගහාග තියෙන ජල බිඳ හරිම අල්පයි කියනවා. එතකොට පින්වත්නි බලන්න, බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත් මහණෙනි, සෝතාපන්න වුණ ශ්‍රාවකයෙකුට අනාගතයේ විඳින්න තියෙන දුක තනකොළ ගහාග තියෙන දිය බිඳ තරම් අල්පයි කියනවා. සෝතාපන්න නොවුන කෙනාට අනාගතයේ විඳින්න තියෙන දුක් අර මහා ගැඹුරු ජලාශයේ ජල බිඳු තරම්. එතකොට අපි හිතන්න ඕනේ සෝතාපන්න වුණොත් එහෙම අපි මොනතරම් දුක්ඛ ස්කන්ධයකින් ගැලවෙනවද? එතකොට අන්න ඒ වගේ තත්වයකට පත් වෙන්න නම් අපි හැමතිස්සෙම ඒ ඉලක්කයට, මේ බුද්ධ ශාසනයේම අවබෝධයකට පත්වීමට හේතු වෙන ඒ ඉලක්කයට යන වේගය වැඩි කරගන්න ඕනේ. ජවය, වීරිය බලවත් කරගන්න ඕනේ. මොකද අපේ ජීවිතවල තියෙනවා වීරිය උනත් අපි දන්නවා වෙනස් වෙන දෙයක් කියලා. කැපවීම කියන ඒවා වෙනස් වෙනවා. හේතුන්ට අනුකූලව වෙනස් වෙන්නේ. උදාහරණයක් විදියට කෙනෙක් දැන් පිළිවෙත තුල හොඳට වැඩ කටයුතු කර කර ඉද්දී කැපවීමෙන් ගෙදර මංගල උත්සවයක් ඔන්න සංවිධානය කරන්න සිද්ධ වෙනවා. එතකොට මොකද වෙන්නේ? මංගල උත්සවය අවසන් වෙනකම්ම මෙයාට බණක් අහන්නවත් ඊළඟට භාවනාවක් කරන්නවත් වෙලාවක් නැහැ. එතකොට මෙයා මොකද කරන්නේ? බොහෝ දුරට මේ හැම දෙයකින්ම ඉවත් වෙලා අර මංගල උත්සවයේ වෙනුවෙන්ම කටයුතු කරලා මංගල උත්සවෙත් ඉවත් වෙලා සතියක් දෙකක් යනකොට ඉතින් ඔහේ ඉන්නවා. නමුත්
ඉලක්කය පිළිබඳ ලොකු ජවයකින් කටයුතු කරන කෙනා මංගල උත්සවය අතරදිත් වැඩ කටයුතු අතරදිත් ඒ සිද්ධි ඒ අවස්ථා පවා විදර්ශනාවෙන්ම දකිමින් ඒවායේ තියෙන తాවකාලික ස්වභාවය ඒවායේ තියෙන ඒ කියන්නේ ආදීනව පැතිකඩ ඒ වගේ ඒ සිද්ධිවලදී ඒ අවශ්‍ය විදර්ශනා මනසිකාර පවත්තමින් ඊළඟට ඒ කටයුතු අවසන් වුණ ගමන්ම තමන්ගේ පිළිවෙතට වෙනද වගේම යොමු වෙනවා. එහෙම වෙන්නේ පින්වත්නි ඉලක්කය ගැන දැඩි හැඟීම් ඇති කරගත්ත. ඕක අපි දකිනවා සමහර ඉගෙන ගන්න දරුවන්ගෙන්. ඔය විශිෂ්ට ලෙස සමත් වෙච්ච දරුවන්ගේ අධ්‍යාපන රටාව දිහා හැදලා බැලුවොත් ඒ දරුවෝ හැසිරලා තියෙන විදිය හොයලා බැලුවොත් පුදුමාකාර කැපවීමකින් කටයුතු කරලා තියෙන්නේ. ගෙදර දොරේ අර වගේ විශේෂ කටයුත්තක් තිබ්බත් ඒ කහවුරු උණු ගමම්ම පොත් අතර ගන්නවා. ඉලක්කය ගැන ලොකු අදහසක් නැති දරුවෝ මොකද කරන්නේ? මේ මංගලාදී උත්සව අවසන් වෙලත් සතියක් දෙකක් යනකම් එහෙට මෙහෙට කැරක් ඉන්න ස්වභාවයක් තියෙනවා. ඉතින් ඒ නිසා අපිත් මේ බුද්ධ ශාසනය තුලදීම සෝතාපන්න වෙන්න ඕන. එහෙම අවබෝධයකට යන්න වෙනවා. නැත්නම් අපිට මේ අවස්ථාව ආපහු කවදා එයිද දන්නේ නැහැ. ඒ නිසා අන්නේ ඉලක්කයට යෑමට අවශ්‍ය ඡන්දය, වීර්ය, අදිෂ්ඨාන ශක්තිය ආදීන් ඇති කරගන්නට අවශ්‍ය මානසිකාර පවත්වන්න ඕනේ. අන්න ඒකට මේ සෝතාපන්න ශ්‍රාවකයෙක්ගේ මානසිකත්වයක තියෙන සොඳුරු ස්වභාවය හැදෑරීම හරීම වැදගත්. එහෙමනේ අපේ ජීවිතේ වුණත් සමහර අය දැන් අපි හිතමු දැන් යම් කිසි කෙනෙක් විනෝද ගමනක් ගිහිල්ලා එනවා. විනෝද ගමනක් ගිහිල්ලා ඇවිල්ලා මෙයා කියනවා අපි මෙන්න මෙහෙම දියඇල්ලකට ගියා, මෙන්න මෙහෙම කැලයක් මැද තියෙන්නේ ඊතල වතුරු ටික වීදුරුව වගේ වතුරේ පීනන මාළුත් පේනවා ආදී වශයෙන් ලොකු විස්තරයක් එහෙම කිව්වොත් අන්න ඒක විඳින්න යන්න අර හිත පෙළඹෙනවා. අන්න ඒ වගේ තමයි සෝතාපන්න වුණු ශ්‍රාවකයෙක්ගේ මානසිකත්වයේ දිහාට හැරිලා බැලුවොත් එහෙම ඒක මොනතරම් සොඳුරු ස්වභාවයක්ද කියලා එහෙම දැනෙනකොට අන්නේ සෝතාපන්න ශ්‍රාවකයෙක්ගේ ඒ ස්වභාවය විඳින්නට අවශ්‍ය කටයුතු කෙරෙන මට්ටමකට අපිපත් වෙනවා. එතකොට අපි බලමු සෝතාපන්න ශ්‍රාවකයෙක්ගේ මානසිකත්වය කොහොම එකක්ද කියලා. මේ ලෝකයේ තුල ඉන්නවා සමහර අය පින්නත්නි අන් අය සතු ගුණ නසන ස්වභාවයේ ගති පැවතුම් තියන අය. දැන් අම්මා තුල ගුණයක් තියෙනවා නම් කේන්තිගේ වෙලාවට ඒ ගුණේ නැති කරලා දානවා. තාත්තා තුල යම් කිසි ගුණයක් තියෙනවා නම් කේන්තිගේ වෙලාවට ඒ ගුණේ නැති කරලා දානවා. දරුවෝ තුල යම් කිසි ගුණයක් තියෙනවා නම් කේන්තිගේ වෙලාවට ඒ ගුණේ නැති කරලා කතා කරනවා. ස්වාමියා භාර්යාව තුල යම් කිසි ගුණයක් තියෙනවා නම් ඊළඟට ආයතන තුල කටයුතු කරද්දී ආයතන ප්‍රධානීන්ගේ හෝ එකට වැඩ කරන අයගේ හෝ එහෙම යහළු මිත්‍රාදීන්ගේ හෝ සමහර අයගේ ලක්ෂණයක් තියෙනවා කේන්තිය නැත්තම් ආවේගාවට පස්සේ ඒ ගුණ නැති කළා දානවා. සමහර අය ආවේගශීලී නොවන අවස්ථාවලත් මොකද කරන්නේ අන් අයගේ ගුණ නැති කළා දානවා. ඒ කියන්නේ මෙහෙම දෙයක් දැන් කෙනෙක් ඇවිල්ලා කියනවා අරයා මෙන්න මෙහෙම හොඳ කෙනෙක් නේද? අනේ මොන හොඳක්ද එයා මෙන්න මෙහෙමයි. අන්න ඒකට කියනවා මක්ඛය කියලා. අන් අයගේ ගුණ නසන ගතියට කියනවා මක්ඛය කියලා. ඒක ගිහි අය තුලත් තියෙන පුළුවන් පැවිදි අය තුලත් තියෙන පුළුවන් පෘථග්ජනය වශයෙන්. යම් කිසි කෙනෙක් සෝතාපන්න වුණාට පස්සේ එයාගේ ජීවිතෙන් ඔය මක්ඛය ප්‍රහාණය වෙනවා. ප්‍රධාන වශයෙන් ප්‍රහාණය වෙන සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස වලට අමතරව උපක්ලේශ ධර්මයක් විදියට මක්ඛයත් ප්‍රහාණය සෝතාපන්න ශ්‍රාවකයාගේ. එයා කවදාවකමත් එයාගේ අතින් කෙනෙකුගේ ගුණ නැසෙන්නේ නැත. එයා ගුණ නසන කෙනෙක් නෙවෙයි. අන්න ඒක සෝතාපන්න ශ්‍රාවකයෙක්ගේ තියෙන ප්‍රධානම ලක්ෂණයක්. ඊළඟට සෝතාපන්න ශ්‍රාවකයෙක්ගේ තියෙන තව ලක්ෂණයක් තමයි ඉස්සාවෙන් තොරවීම. ඉස්සාව හෙවත් ඊර්ෂ්‍යාව කියලා කියන්නේ අන් අයට සම්පත් තියනකොට සහ අන් අයට සම්පත් ලැබෙනකොට හිතේ ඇතිවෙන අකමැත්ත ඊර්ෂ්‍යාව කියලා කියනවා.
අන්න ඒක සෝතාපන්න ශ්‍රාවකයාගේ සදහටම ප්‍රහාණයයි. සමුච්ඡේද ප්‍රහාණයක් සිද්ධ වෙනවා. සෝතාපන්න ශ්‍රාවකේ කවරදාකවත් තමන්ගේ පවුල කෙනෙකුට හෝ පවුලෙන් බැහැර කෙනෙකුට වස්තු ලැබෙනකොට ඉරිසියා කරන්නේ නැහැ. ඊළඟට එයාලට තියෙන වස්තු ගැන ඉරිසියා කරන්නේ නැහැ. දැන් බලන්න සාමාන්‍ය ලෝකයේ තුල ඉරිසියාව ඇති වෙන කාරණා බොහෝමයක් තියෙනවා. දැන් අපි හිතමු කෙනෙකුට ධනය ලැබෙනවා, ධන සම්පත් ලැබෙනවා. සමහර අයට ඕක දැක්කට පස්සේ රුස්සන්නේ ඉරිසියාව හට ගන්නවා. ඊට පස්සේ ඉරිසියාවේ බැහැ ගන්නවා ව්‍යාපාදය. ඊට පස්සේ අර වස්තු නසන්න හෝ ඒ වස්තු ලැබුණු කෙනා නසන්න හෝ ඒ ධනෙ ලැබුණු කෙනා නසන්න හෝ පෙළඹෙනවා. ඊළඟට ගරු බුහුමාන් සමාජින සමහර අයගේ ගුණවන්තකම් වලට සමහර අයගේ තියෙන යම් යම් පරිත්‍යාගශීලී ආදී ස්වභාවයන්ට මොකද වෙන්නේ? සමාජයෙන් ගරු බුහුමන් ලැබෙනවා. දැන් ස්වාමින් වහන්සේලාට ගෞරව සත්කාර කරනවටත් අකමැති අය මේ ලෝකයේ තුල ඉන්නවනේ. ශ්‍රද්ධාවන්ත ගිහි අය ස්වාමින් වහන්සේලාගේ ගුණයන්ට ගරු කරද්දී, ගුණ ගැන හිතලා වන්දනාමාන කරද්දී ඒ වැඳුම් පිඳුම් වලට අකමැති සමාජයේ අය ඉන්නවනේ. ඒ ඊර්ෂ්‍යාව පරවස යාලා මොකද කරන්නේ? ඒවා වෙනුවෙන් ඒවාට විරුද්ධව කතා කරනවා. ඒකත් ඊර්ෂ්‍යාවක්. ඊළඟට අපි හිතමු දැන් සමහර අයට පරිවාර සම්පatti තියෙනවා. කොහේ හරි තැනකට ගියාට පස්සේ එයාගේ වටේ කට්ටිය එක් රොක් වෙනවා. හරියට අර මේ වදයක් වටේ එකතු වෙන මී මැසිරංචුවක් වගේ. සමහර අය තැනකට ගියාට පස්සේ සමාජ කටයුතු කරද්දී යාට හරියට පරිවාර සම්පත්තිය පෙර පිනකට ලැබෙන්නේ. අන්න ඒවල ඉරිසියාව තියෙනවා. සමහර අය ඉන්නවා සමහර අයගේ දක්ෂතා දැකලා. දැන් මේ භාවනා කරන සමහර අය දැකලා සමහර අයට මොකද වෙන්නේ? සමහර යෝගාවචරයන්ට ඉරිසියාකාරකම් තියෙනවා. අරයා පැය දෙකක් ඉන්නවා, පැය දුකක් තුනක් ඉන්නවා. ඊළඟට එයාට ආචාර්යයන් වහන්සේගෙන් ගෞරව ලැබෙනවා, වටිනාකම් ලැබෙනවා. එතකොට සමහර යෝගාවචරයන්ට ඉරිසියයි. ඊළඟට සමහර අයට ඉරිසියාව තුන රූපේ නිසා. තවත් කෙනෙක් එහෙම ලස්සනට ප්‍රසාදජනකව ඉන්නකොට හරිම ඉරිසියයි. ඊළඟට ඒ ඉරිසියාව නිසා ඒකේ බැහැ ගන්නවා තරහ බැහැගෙන මොකද කරන්නේ? ඔය ලස්සන විදියට මෙන්න මෙයා මෙන්න මෙහෙමයි කියලා ගරහනවා. ඒ වගේ මේ ශරීර ශක්තිය තියෙන අය ගැන ශරීර ශක්තිය නැති අයට ඉරිසියාව තියෙනවා. ඒ වගේම නිරෝගී සම්පත් තියෙන අය ගැන ලෙඩ වෙච්ච අයට ඉරිසියාව තියෙනවා. ඒ හැම ඉරිසියාවම තියෙන්නේ පෘථග්ජනයන්ට. සෝතාපන්න ශ්‍රාවකයාගේ ජීවිතෙන් ඉරිසියාව ප්‍රහාණයි. ඉස්සාව කියන අකුසලයක්. ඒ අකුසල චෛතසිකය සෝතාපන්න ශ්‍රාවකයාගෙන් ප්‍රහාණය වෙනවා සෝතාපන්න වීමත් එක්ක. අපි මේව දැනගන්න ඕන එක කාරණාවක් තමයි දැන් සමාජයේ ඉන්න පුළුවන් මං සෝතාපන්නයි කියලා හිතන අය. එහෙමනේ අපේ හිත හරියට අපි රවට්ටනනේ පින්නත්. ඒ කියන්නේ අර යම් කිසි විදියකට සතියක් දෙකක් පන්සිල් එහෙම රැකගෙන හිටියොත් මෙන්න මගේ අරිය කාන්ද සීලෙ මතුවෙලා. දැන් හති දෙකක්ම මගේ සීලය අඛණ්ඩයි අචිද්‍රය අසබලයි. ඒ වගේ මේ සමාජයේ තුල පිළිවෙතේ යම් කිසි විදියකට ඉද්දී කාලයක් සමහර අය හිතනවා මං සෝතාපන්න වෙලක් දන්නේ. එහෙම හිතෙන්නෙම සෝතාපන්න උනේ නැති නිසා. ඒ දෙපැත්තටනේ හිතෙන්නේ. සෝතාපන්න වෙලාද දන්නේ. සෝතාපන්න වුණ කෙනා සෝතාපන්න වුණා කියලා දන්නවා. ඉතින් අර පිළිවෙත තුල උනත් යම් කිසි කාලයක් ඉඳලා සමහර අයට එහෙම අදහස් වෙනවා මං සෝතාපන්න වෙලක් දන්නේ. සෝතාපන්න දන්නේ ආදි වශයෙන්. ඉතින් අපි බලන්න ඕනේ මේ ಗುಣ අපි ගාව තියෙනවද? අනුන්ගේ ಗುಣ නසන්නේ නැති කෙනෙක්ද? ඊළඟට ඊර්ෂ්‍යාව නැති කෙනෙක්ද? දැන් පිනතුන්ට එහෙම ඉන්නවනම් සමහර අය දැන් එහෙම සෝතාපන්නයි කියලා එහෙම එයාගේ ජීවිතේට සහතිකයක් දීගෙන අන්න එයාලගේ ජීවිතේ බලන්න ඊර්ෂ්‍යාව නැද්ද කියලා. ඊළඟට බලන්න අන් අයගේ ගුණ නැසන ස්වභාවය ඒ ජීවිතවල නැද්ද කියලා. මේ සමාජයේ තුල ඔය සහතික මාත්‍රයෙන් එහෙම සෝතාපන්න එහෙම ආදී එහෙම එවැනි මාර්ගඵල තත්ත්වයන් ප්‍රධානය කරන අය ඉන්නවනේ. ඉතින් මේ මාර්ගඵල තත්ත්වයන් ප්‍රධානය කරපු ඒ සහතිකලාභී සෝතාපන්න ශ්‍රාවකයෙක් එහෙම ළඟින් ඇසුරු කළොත් එහෙම සංසාරේ පාවෙනවා.
ඇයි කිසිම ගුණයක් නැහැ සෝතාපන්න ශ්‍රාවකයෙක් ගාව තියෙන. කල්යාණ පෘථග්ජනයෙක් ගාව තියෙන ගුණ ටිකවත් නැහැ. ඊර්ෂ්‍යාකාරකම් තියෙනවා, ඊළඟට අනුන්ගේ ගුණ නසනවා. ඒ වගේ බොහෝ අඩුපාඩු සහිතයි. ඉතින් අන්න ඒ වගේ අය වුණත් අපිට හොඳට බලා ගන්න පුළුවන් මේ ගුණ ධර්ම අනුව. කියන්නේ සෝතාපන්න ශ්‍රාවකයෙක්ගේ ඊර්ෂ්‍යාකම් නැහැ. එයා අන් අයගේ දිනුවේදී Taman දිනු වෙනවා වගේම සතුටු. ඒ කියන්නේ Tamanට එදිරිවාදීකම් කරන කෙනෙක් වුණත් දිනුවේදී සෝතාපන්න ශ්‍රාවකයට සන්තෝෂයි. ඊර්ෂ්‍යාව උපදින්නේ නැහැ. හොඳ වැඩේ කියලා හිතෙන්නේ නැහැ. ඊළඟට Tamanට විරුද්ධකම් කරන කෙනෙක් වුණත් තියෙන ගුණේ දකිනවා. ඒක මකල දාන්නේ නැහැ. ඊළඟට සෝතාපන්න ශ්‍රාවකයාගේ උපක්ලේශයක් විදිහට ප්‍රහාණය වෙනවා පින්නති මච්චරිය කියන එක. මච්චරිය කියලා කියන්නේ තමාගේ සම්පත් අන් අය ප්‍රයෝජනයට ගන්නවට තියෙන අකමැත්ත. ඉරිසියාව කියන්නේ අන් අයට වස්තු ලැබෙනකොට සහ අන් අයට තියෙන දේවල් සම්බන්ධව ඇති වෙන නුරුස්සන ගතියනේ. මච්චරිය හේවත් මසුරුකම කියන්නේ තමාගේ සම්පත්. තමාගේ පැත්තේ ප්‍රශ්නයක් තියෙන්නේ. තමාගේ සම්පත් අන් අය ප්‍රයෝජනයට ගන්නවට දෙන අකමැත්ත. මුගලන් මහරහතන් වහන්සේ අර මච්චරිය කෝසිය සිටුවරයාගේ උඩුමහල් තලයට ගිහිල්ලා අහසේ පරයන්ක බැඳගෙන ඉද්දී මච්චරිය කෝසිය රජතුමා සිටුවරයා මොකද කරන්නේ? එක කැවුමක්වත් පූජා කරන්න එපා කියනවා. ඒ මසුරුකම නිසා. ඇයි? මට හදපු කැවුම් ටික. මගේ කැවුම් ටික. එතකොට ඒක මසුරුකම. ඒ කියන්නේ තමා සතු දේවල් වෙනක් අය භුක්ති විඳිනවට අර කියන්නේ බල්ල පිදුරු කන්නේ නැහැ, කනගුණාට දෙන්නෙත් නැහැ කියලා අන්නේ වගේ දෙයක්. තමාගේ දේවල් අන් අය භාවිතා කරනවට තියෙන අකමැත්ත සෝතාපන්න ශ්‍රාවකයාගේ ප්‍රහාණයි. එයා මසුරෙක් නෙවෙයි. දැන් බලන්න සමහර දරුවෝ පුංචි කාලේ ඉඳලා මසුරුකම් පෙන්නනවනේ. සෙල්ලම් බඩුවක් අම්මා හරි තාත්තා හරි ගෙනල්ලා දුන්නොත් ඒක අයියට අල්ලන්න දෙන්නේ නැහැ. නංගිට අල්ලන්න දෙන්නේ නැහැ. යාළුවන්ට අල්ලන්න දෙන්නේ නැහැ. ඇල්ලුවොත් ගහනවා කියනවා. එහෙම නැත්නම් ඇල්ලුවොත් සමහර දරුවෝ ඉන්නවා පෙල්ලි අඬනවා. කොහොමද මසුරුකම? ඒ දරුවෝ දන්නේ නැහැ මේ මසුරුකම කියලා. අම්මා තාත්තා දන්නේ නැහැ මේ මසුරුකම කියලා. මේ නරකම උපක්ලේශයක්. එයාලා තමයි ඊට පස්සේ උස් මහත් වුණාට පස්සේ ඊට කඩන් එක්කෙම හොඳට රණ්ඩු අල්ලන්නේ. අම්මා දීපු දෙයට එන්න එපා ඇඟිලි ගහන්න කියලා. ඉතින් අන්න ඒ වගේ මසුරුකම කියලා කියන්නේ දැන් මෙහෙම අයත් ඉන්නවානේ. දැන් මේකත් තේරුම් ගන්න ඕන. අපි ඒ කියන්නේ ඇත්ත දැනගන්න ඕන හින්දා මේ කියන්නේ. දැන් සමහර නෝනල ඉන්නවා තමන්ගේ මහත්තයා දිහා වෙන කාන්තාවක් බලනවටවත් කැමති නැහැ. බැලුවොත් රවාගෙන බලන් ඉන්නවා කාන්තාව දිහා. ඒ කියන්නේ ඒ වෙලාවට දෙන දඬුව මේක. ආයේ බලන්න එපා මහත්තයා දිහා කියලා. ඇයි ඒ? මසුරුකම. ඒ තමා සතු කරගත්ත වස්තුවන්නේ ස්වාමියා කියන්නේ. එතකොට ඒ ස්වාමියා දිහා වෙන ස්ත්‍රියක් බලලා සතුටු වෙනවටවත් කැමති නැහැ. වෙන ස්ත්‍රියක්ගේ ස්වාමියාත් එක්ක කතා බහ කරලා සතුටු වෙනවටවත් කැමති නැහැ. ඒ කියන්නේ ඒ වැතුලේ තියෙන පින්නත් අපි තේරුම් ගන්න ඕන මසුරුකම්. ඒකනේ සෝතාපන්න ශ්‍රාවකගේ පෞල් ජීවිත සාර්ථක වෙන්නේ. ඔය ලක්ෂණ නැහැනේ. තමන්ගේ ස්වාමියා දිහා සෝතාපන්න කාන්තාවකගේ ස්වාමියා දිහා වෙන කාන්තාවක් බැලුවට සෝතාපන්න ඒ භාර්යාවට ඒක ප්‍රශ්නයක් නෙවෙයි. ඊළඟට පිටස්තර කාන්තාවක් සෝතාපන්න කාන්තාවකගේ ස්වාමියා එක්ක hina වුණාට ඒකට නීති දාගෙන එහෙම දඬුවම් කරගෙන එහෙම රවාගෙන ගොරවගෙන යන්නේ නැහැ. මොකද මෙයා දන්නවා ස්වාමියා කියන්නේ මට අයිති මගේ වසඟයට ගන්න පුළුවන් එකක් නෙවෙයි. අනාත්ම ධර්මයක්. සෝතාපන්න ශ්‍රාවිකාව ඒක අවබෝධ කරගෙන ඉන්නේ. හැබැයි ස්වාමියා අපි හිතමු දැන් අනවශ්‍ය සම්බන්ධයක් ඇති කරගන්න හදනවා කියලා. ඒ වෙලාවට නුවණින් ඉවසීමෙන් කරුණාවෙන් ඒ වෙන්න යන හානිය වැළැක්වීම කරනවා. නමුත් ඒ ස්වාමියා දිහා වෙන කාන්තාවක් බැලුවා කියලා වෙන කාන්තාවක් ඒ ස්වාමියා එක්ක කතා බහ කළා කියලා එහෙම මේ රවාගෙන ගොරවගෙන උරවගෙන යන්නේ නැහැ. මොකද මසුරු කමක් නැහැ. ස්වාමියා ගැන මසුරු හිතක් නැහැ.
يعني මේ ස්වාමියා මට විතරක් අයිති. මොකද මෙයා දන්න සංසාර ගමනම දන්නවා. මෙහෙම සසර ගමන පුරාවට මේක එක අයට අයිතිවාසිකම් කී ආපු ගමනක් කියලා එයා දන්නවා. ඉතින් ඒ වගේ සමහර අයට භාර්යාවකට මහා මසුරුකම් තියෙනවා. සමහර අය ඉන්නවා ගෙදරින් එළියට යන්න දෙන්නේ නැහැ. මසුරුකමයි වෙන කෙනෙක් බලයි, පිරිමියෙක් බලයි. පිරිමියෙක් කිනාවේ. පින්නත් ඒක ඇතුලේ තියෙන මසුරුකම අපි ඒව තේරුම් ගන්න ඕනේ. මොකද අපි මේවා තේරුම් ගන්න නැතුව අපි මේවා බැහැර කරන්නේ නැහනේ. ඉතින් එතකොට අන්න ඒ වගේ මේ මසුරුකම කියන එක සෝතාපන්න ශ්‍රාවකයාට නැහැ. මසුරුකම කියලා කියන්නේ පෘථග්ජනයන්ගේ හිතවල උපදින මේ තමා සතු දේවල්. ඒ කියන්නේ තමන්ගේ දේවල්, තමන්ගේ අය වෙන අය බලනවට, අල්ලනවට, ඇසුරු කරනවට, කතා බහ කරනවට, ඒවත් එක hina වෙනවට එහෙම තියෙන අකමැත්ත. ඉතින් සෝතාපන්න ශ්‍රාවකයන්ට ඒව නැහැ. එයා හරියම නිදහස් මානසිකත්වයක් තුළ ඉන්නේ. දැන් අර මසුරුකම තියෙන පෘථග්ජන කෙනා අර ස්වාමියා භාර්යාව ගමනක් ගියත් කල්පනා කර කර ඉන්නවා. ඒ හරියම බීතිකාවකින් ජීවත් වෙන්නේ. මහා අසරණකමක් ඒක. ඒ මසුරුකම නිසා ඒක උපදින්නේ. ඉතින් ඊළඟට අන්නේ විදියට දැන් සමහර අයගේ ආදරය එහෙම මසුරුකමට අල්ලගෙන ඉන්නවනේ. ඒ කියන්නේ මෙයාගේ ආදරේ මට විතරයි ලැබෙන්නේ. ලැබෙන්න ඕන, වෙන අයට ලැබෙන්න බෑ. මසුරුකම ඒක. මේ මසුරුකම කියලා කියන්නේ, මච්චරිය කියලා කියන්නේ තමාගේ ඇයි හිතන සම්පත් අන් අය ප්‍රයෝජනයට ගැනීමේදී ඊට ඇති වෙන විරුද්ධත්වය. එතකොට දැන් කෙනෙක් තමන්ට ආදරේ නම් ඒ ආදරේ මගේ කරගෙන ඒ ආදරේ මගේ දෙයක් කියන සංකල්ප ඉපදුනාම මෙයා කැමති නෑ ඒ ආදරේ. අපි හිතමු දැන් විවාහ වෙලා නිවසකට ගියාට පස්සේ දැන් සමහර කාන්තාවෝ ඉන්නවා නැන්දම්මට ආදරය කරනවට ඒ පුතා අකමැති. ඒ කියන්නේ අන්න ඒ වගේ ඒකනේ නැන්දම්මල ලේලි අතර මෙච්චර ප්‍රශ්න ඇති වෙන්නේ ආදරේ මුල් කරගෙනනේ. ඒ කියන්නේ නැන්දම්මා කියන්නේ ගෙදර අම්මනේ. ඒ අම්මා කැමති නෑ පුතාගේ ආදරේ ලේලිට යනවට. ලේලි කැමති නෑ මහත්තයාගේ ආදරේ අම්මට යනවට. ඒ කියන්නේ මේ මසුරුකම මත ඇතිවෙච්ච ප්‍රශ්නයක් ඔය තියෙන්නේ. මොනවා කිව්වත් ඒක තමයි ඔක ඇතුලේ තියෙන්නේ. සමහර අය ඔකට එක එක කාරණා කරන නෑ. ඕක ඇතුලේ තියෙන එහෙම ප්‍රශ්නයක්. මසුරුකමක් තියෙනවා. මහත්තයාගේ ආදරේ අම්මට යනවට කැමති නෑ. අම්මා කැමති නෑ පුතාගේ ආදරේ මේ ලේලිට යනවට. ඒකනේ තාත්තලා ලේලිලා අතර එච්චර ප්‍රශ්න නැත්තේ. මොකද ඒ දෙන්නට අර පුතාගේ ආදරය ගැන එහෙම ලොකුවට ඔවුනොවුන් කෙරෙහි මසුරුකම් නැහැ එච්චර. ඉතින් අන්නේ විදිහට මේ මසුරුකම කියන එක පෘථග්ජන ලෝකයට අයිති එකක්. පෘථග්ජනයා මේ මසුරුකම තුළ මහා දුකක් විඳිනවා. සෝතාපන්න වුණාට පස්සේ පින්නතුණි ඒ මසුරුකමෙන් අපි නිදහස් වෙනවා. අපි තේරුම් ගන්න ඕනේ කෙලෙස් ධර්මයෙන් නිදහස් වෙන්නමයි අපි සැප ලබන්නේ. කෙලෙස් ධර්ම එකතු වෙන්න අපි දුක් විඳින අය බාටපත් වෙනවා. එහෙනම් සෝතාපන්න ශ්‍රාවකයාගේ මක්කය කියන අනුන්ගේ ගුණ නසන ගතිය ප්‍රහාණයි. ආය කවදාවත් උපදින්නේ නැහැ. ඊළඟට ඉස්සාවෙහිවත් ඊර්ෂ්‍යා කිරීම කියන එක සෝතාපන්න ශ්‍රාවකයාගේ ප්‍රහාණයි. ඊළඟට මච්චරිය ඒ කියන්නේ තමා සතු දේවල් අන් අය ඇසුරු කරනවට භාවිතා කරනවට තියෙන අකමැත්ත ප්‍රහාණයි. ඊළඟට තියෙනවා මායාව කියන උපක්ඛිලේශ ස්වභාවයත් සෝතාපන්න ශ්‍රාවකයාගේ ප්‍රහාණයි. මායාව කියලා කියන්නේ පින්වත්නි බුද්ධ කාලයේ හිටිය අර චම්බුකාදක කියලා පුද්ගලයෙක්. ඒ පුද්ගලයා මොකද කරන්නේ? අතීතයේ කරපු පාපයකට මෙයාට අසූචි කන විඥානයක් පහළ වෙන්නේ. අසූචි කණ්ඩ හිතන විඥානයක් පහළ වෙන්නේ. මෙයා මොකද කරන්නේ? රාත්‍රී කාලේ මම්මාවත්වල ඇවිද ගිහිල්ලා අසුචි කනවා. දවල් කාලය තුල මොකද කරන්නේ? තනි කකුලෙන් හිටගෙන කට ඇරගෙන
මම හුලම් බොන කෙනෙක් කියලා. හුලං ආහාරයට ගන්න කෙනෙක් කියලා ලෝකයා රවට්ටනවා. අන්න ඒකට කියනවා මායාව කියලා. මායාව කියලා කියන්නේ තමා තුළ ඒ කියන්නේ තමා කරන වැරදි හංගන ගතිය. මේ චම්පුකාදක රැට එහෙම වැරදි කළා දවල් දවසේ මොකද කරන්නේ? නිවැරදි කෙනෙක් වගේ කියන්නේ ගමේ අය රහතන් වහන්සේ නමක් කියන තමයි මේ ගරුණම්බුනාම දුන්නේ. මේ නම් රහතෙක් මේ නම් රහතෙක් කියලා. ඒ වගේ අර තමා ළඟ තියෙන වැරදි වහන ගතිය. දැන් සමහර ඔය තරුණ දරුවෝ එහෙම ඉන්නවා දුම් වැටි පාවිච්චි කරලා ගෙදර එනකොට ඔය සමහර මේ ලොසින්ජර වර්ග හපහපෙනවා. එතකොට ඒ ලොසින්ජරේ සුවඳ යද්දි දුම් වැටි ගඳ යන නිසා. ඒක මායාව. එහෙම සමහර අය මත්පැන් බීලනකොට ඒක ඒ මත්පැන් ගඳ වැහෙන්න කටුතේ මායාවල්. හිතවල තියෙන මායාවන් ඒවා. අකුසල් ඒවා. ඒ වගේ සමහර අය කාමයේ වර්ධව හැසිරෙනවා. ඊළඟට කාමයේ වර්ධවා නොහැසිරෙන කෙනෙක් වගේ භාර්යාව හමුවේ, ස්වාමියා හමුවේ, දරුවන් හමුවේ එහෙම කටයුතු කරනවා. එහෙම සමහර දරුවෝ ඉන්න පාසල යන කාලේ සම්බන්ධතා ඇති කරගන්නවා. ගෑන් ළමයි පිරේ ළමයි දිහා බලන්නේවත් නැති කෙනෙක් වගේ තමයි අම්මා ළඟ තාත්තා ළඟ ඉන්නේ. ඒ මායාව. ඒ වගේ අර තියෙන වැරදි වහන ගතියට කියනවා මායාව. සෝතාපන්න ශ්‍රාවකයාගේ ඒක ප්‍රහාණයයි. සෝතාපන්න ශ්‍රාවකයා කවදාවත් සෝතාපන්න ශ්‍රාවකයාට තියෙන වැරදි වෙන්න පුළුවන් කවදාවත් ඒවා වහන්නේ නැහැ. ඒකනේ අර රතන සූත්‍රයේ තියෙන්නේ කිංචාපි සෝකම්මං කරෝති පාපකං කායේන වාචා උද චේතසාවා අබබ්බෝ සෝතස්ස පටිච්චාදාය ආදී වශයෙන් යම්කිසි කායික වාචික යම්කිසි වරදක් එහෙම සිද්ධ වුණොත් සෝතාපන්න ශ්‍රාවකයා ඒ වරද ආරෝචනය කරනවා. ඒ කියන්නේ ඒක වහගෙන ඉන්නේ නැහැ වෙනත් දෙයකින්. අන්න ඒ වගේ සෝතාපන්න ශ්‍රාවකත්වයේ තුල වරදක් වෙන්න පුළුවන් සෝතාපන්න ශ්‍රාවකයෙක් ගැතිනේ ප්‍රාණඝාත තත්තාදාන කාමිත්‍යාචාර මුසාවාද රහමිර වගේ දේවල් නෙවෙයි. ඒ වරදක් වුණොත් එයා මායාවල් දාන්නේ. ඒක වහගන්න. ඉතින් අන්න ඒ වගේ මායාව ප්‍රහාණය වෙනවා සෝතාපන්න වීමත් එක්ක. ඊළඟට සාඨේය. සාඨේය කියලා කියන්නේ අර මායාව හා යන පොඩ්ඩක් වෙනස් එකක්. මායාව කියන්නේ වැරද්දක් කළා හංගන ගතියනේ. සාඨේය කියලා කියන්නේ තමා තුළ හෝ අන් අය තුළ නැති ಗುಣ තමා තුළ හෝ අන් අය තුළ හෝ අන් භාණ්ඩයක හරි තියෙන වෙන්න පුළුවන් නැති ගුණයක් ප්‍රකට කිරීම. දැන් සමහර අය වෙළඳාම් කරද්දී ওই වැඩේ කරනවා. ඒ භාණ්ඩයේහි නැති ගුණයක් කිය විකුණනවා. ඒක සාඨේය. දැන් අතනදී අර මායාවේදී කලේ තියෙන වරද වහගන්න වෙන දෙයක් කිරීම. මෙතනදී නැති ගුණයක් ආරෝපණය කිරීම සාඨේය. ඔය දෙක වෙන් කරගන්න ඕන. මායාව කියන්නේ වැරදි කළා වෙන එකකින් වහනවා. සාඨේය කියලා කියන්නේ ඒකට අදාළ නොවන ගුණයක් ආරෝපණය කරනවා. ඕක ගොඩක් කරනවා කපු මහත්තුරු කරනවා. කපු මහත්තුරු මොකද කරන්නේ ඔය මංගල කටයුතු සම්බන්ධව කටයුතු කරද්දී ඔන්න ගිහිල්ලා කියනවා මේ අර පවුලට ගිහින් කියනවා එක පවුලකට කොහේ හරි ඉන්න කෙනෙක් ගැන මෙයාට ඒවට වාසිත් ලැබෙනවා. මත්පැන් උගුරක්වත් කටේ තියලා නැති, දුම් වැටියක් කටේ තියලා නැති මෙහෙම අර පුරුෂයා ළඟ නැති ಗುಣ සමූහයක් ආරෝපණය කරනවා. ආරෝපණය කරලා අර පවුලත් එක්ක විවාහ ගිවිස ගන්න විදියට පරිසරය හදනවා. අන්න ඒකට කියනවා සාඨේය කියලා. නැති ಗುಣ ආරෝපණය කරනවා. ඒ වගේ මේ වෙළඳාම් කරන අය ළඟත් ඒක තියෙනවා. ඒ අදාළ රෙදිපිලි වෙන්න පුළුවන්. ඔය වෙළඳ යම් භාණ්ඩ වෙන්න පුළුවන්. එහෙම ඒවායේ නැති ಗುಣ ඒවට ආරෝපණය කරනවා. දැන් ඔය විශේෂයෙන්ම ඔය යන්නේ ඔය දැන් රූපවාහිනී වල එහෙම පින්නත් ඔය අපි කියන්නේ වෙළඳ දැන්වීම කියලා. ඔන්නේ වෙළඳ දැන්වීම වල නම් බහුතරයකම තියෙන්නේ සාඨේය. يعني ඒ වෙළඳ දැන්වීම වල දැන් සමහර ඒම ඔය පරිභෝජන භාණ්ඩ තහනම් කරන ලංකාවේ වරින් වර. ඒ කියන්නේ නැති ಗುಣ කියාපානවා. මේවා පාවිච්චි කරා මෙහෙම වෙනවා මෙහෙම වෙනවා මෙහෙම වෙනවා.
නැති ගුණ කියාපානවා. ඒ කියන්නේ ඒක ඒවායේ හිමිකරුවන් විසින්නේ ඒ මුදල් ගෙවල එහෙම මාධ්‍ය හරහා එහෙම ප්‍රකාශ කරන්නේ. අන්න ඒවා සාටේය. නැති ගුණ ආරෝපණය කරනවා. ඉතින් අන්න ඒ වගේ වෙළඳ ප්‍රචාරණ කටයුතු වලදී සාමාන්‍ය හෙළදාම් වලදී ඊළඟට ඒ විශේෂයෙන් මංගල කපුකම් ආදී එවැනි අවස්ථාවලදී සහ එදිනදා ජීවිතේ එක එක සිද්ධිවලදී ඒ කියන්නේ මනුස්ස හිතවල එහෙම තියෙනවා නැති ගුණ ආරෝපණය කරලා ප්‍රකාශ කිරීම. මේක සාටේය. සෝතාපන්න ශ්‍රාවකයා කවදාවත් එහෙම කරන්නේ නැහැ. අපි තේරුම් ගන්න ඕනේ පින්නදේ සෝතාපන්න ශ්‍රාවකයෙක්ගේ මනස අපි හිතනකට කොච්චර හොඳ හිතක්ද ඒක. ඊළඟට සෝතාපන්න ශ්‍රාවකයාගේ පින්න තව ගුණයක් තියෙනවා පලාශය ප්‍රහාණය. පලාශය කියලා කියන්නේ දැන් සමාජයේ සමහර අය ඉන්නවා මේ සමහර අය තමන්ට සංසන්දනය කරනවා. තමන්ට නොගැලපෙන යම් යම් ගුණධර්ම තියෙන යම් යම් හැකියාවල් තියෙන අය තමන්ට සංසන්දනය කරනවා. ඒ කියන්නේ මේ එයත් මිනිසෙක් මාත් මිනිසෙක්. අන්න ඒ වගේ දැන් ඒක උදාහරණයක් විදිහට තියෙන්නේ දැන් මෙහෙම දෙයක්. දැන් දියකාව කියන වතුරේ ඉන්න සතෙක්. මේ දියකාවා දකිනවා වතුරේ ඉන්නවා කවුඩෙක් කියන්නේ කපුටෙක් දකිනවා. මේ කපුට හිතනවා දියකාවටත් තියෙන්නේ මට වගේම කළු කකුල් දෙකක්. දියකාවට තියෙනෙත් මට වගේම කළු පිහාටු දෙකක්. දියකාවට තියෙනෙත් මට වගේම ඇඟක්. දියකාවට තියෙනෙත් මට වගේම කළු හොටක්. දියකාවගේ ඇස් දෙකත් මගේ ඇස් දෙක වගේ කළු පාටයි. එහෙනම් අපි දෙන්න අතර වෙනස මොකද්ද? මෙයා මොකද කරන්නේ? පයින්ව වසුරට. හැබැයි දියකාවාට වගේ වතුරේ මෙයාට කටයුතු කරන්න බෑ. මෙයා ඒකෙන් අනතුරටපත් වෙනවා. අන්න ඒ වගේ තමන්ගේ තරම නොදැන යම් යම් දේවල් යම් යම් අය එක්ක සංසන්දනය කරන්න ගිහිල්ලා. මොකද වෙන්නේ සමහර අය අනතුරටපත් වෙනවා. ඒ පලාසය නිසා. දැන් සමහර එහෙම අපිට දැක ගන්න හමුන එක සිද්ධියක්. දැන් ඔය වනාන්තරවල ඉන්න සමහර ඇත්තුන් দমনය කරන්න පුළුවන් පුරුෂයන් ඉන්නවා. එයාලා නොබියව ඉස්සරහට ගිහිල්ලා ඒ ඇතුන් দমনය කරනවා. මේක බලන් ඉන්න සාමාන්‍ය මිනිස්සු මොකද හිතන්නේ? සාමාන්‍ය අය ඉතින් මෙයාත් මිනිස්සෙක්නේ. මාත් මේ ඇතෙක් ඉස්සරහට අභීතව ගිහිල්ලා ඇත්තු দমনය කරනවා. මොකද වෙන්නේ? අභීතව යනවා අර ඇතා ගන්නව හොඬෙන් ගහනවා බිම. කකුලෙන් පාගනවා. අපි දවසක් එහෙම අපිට එහෙම දැක ගන්න හම්බුන එහෙම සිද්ධියක්. ඒ කියන්නේ මේ හැබැයි නෙවෙයි ඒ පටිගත කරපු සිද්ධියක්. ඒ කියන්නේ ඒ පලාස මානසිකත්වය. ඒ කියන්නේ හිතනවා කියන්නේ තමන්ගේ තරම තේරුම් ගන්නෑ. අන් අයට ඒ කියන්නේ අන් අයට සංසන්දනය කර කර එයත් මිනිසෙක් මාත් මිනිසෙක් අපි දෙන්නේ මොකද්ද වෙනස ආදි වශයෙන් හිත අනුතුරුදායක තත්ත්වයන්ට වැටෙන දේවල් සිදු කර ගන්නවා. අර විශාල පොකුණු වල බැහැලා ඇත්තු නෙළුම් දඬු කනවා ජල ක්‍රීඩා කරනවා විශාල ඇත්තු දල ඇත්තු මේව දකින පොඩි ඇත්තු හිතනවා ඉතින් මෙයාලත් ඇතුලේ මාත් ඇතුලේ ඇයි අපිට බැරි අපිත් පරිමු කියලා පොඩි ඇත්තු පයින්නවා වතුරට විනාශල යනවා අන්න ඒ වගේ මෝඩ මානසිකත්වයක් නැහැ සෝතාපන්න ශ්‍රාවකයාට ඒ මෝඩ මානසිකත්වය හැදෙන්නේ පලාසය නිසා ඒ පලාසය ප්‍රහාණය සෝතාපන්න ශ්‍රාවකයාගේ එහෙම අනුතුරුදායක අත්දැකීම් මේ නිසා අත්දකින්නේ නැහැ සසර ජීවිතේ කවදාවත් ඊළඟට තියෙනවා සෝතාපන්න ශ්‍රාවකයා අපි දන්නවා පංචශීලය බිඳෙන්නේ නැහැ. පංචශීල් බිඳ ගන්න නැහැ නෙමෙයි පංචශීල් බිඳෙන්නේ නැහැ ධර්මතාවයක් විදියට. ප්‍රාණඝාතයක් වෙන්නේ නැහැ. සොරකමක් වෙන්නේ නැහැ. කාමීත්‍යාචාරයක් වෙන්නේ නැහැ. මුසාබස් කියවෙන්නේ නැහැ. පරුස වචන කියවෙන්නේ නැහැ සෝතාපන්න ශ්‍රාවකයාගේ මානසිකත්වයේ තුල. එවැනි තත්යකට පරිසරය හැදෙන්නේ නැහැ. ඊළඟට සෝතාපන්න ශ්‍රාවකයාට අකුසල් හටගත්තට පස්සේ මොකද වෙන්නේ? අර ඉන්ද්‍රිය භාවනා සූත්‍රයේ හොඳට විස්තර කරලා තියෙනවා. සෝතාපන්න ශ්‍රාවකයෙකුට යම් කැමැත්ත කියන ලෝභය හරි අකමැත්ත කියන දේශය හරි ඉපදුනොත් එයාට ඇති වෙනවා අට්ඨියති හරායති jigucchati කියන මානසිකත්වය. ඒ කියන්නේ ඒ ඉපදුණු අකුසලය පිළිබඳ මෙයාට ඇති වෙනවා අට්ඨියති කියන්නේ ලැජ්ජාවක් ඇති වෙනවා. ඊළඟට අට්ඨියති හරායති jigucchati කියන්නේ ලැජ්ජාවක් පිළිකුලක් සහ ඒක දුකක් කොට අවබෝධයක් ඇති වෙන. ඒ අවබෝධයත් එක්ක මොකද වෙන්නේ? අර අකුසලේ බැහැර වෙලා යනවා.
සෝතාපන්න දැන් සාමාන්‍ය පෘථග්ජන කෙනෙකුට යම් කිසි විදියකට යමක් දැකලා කැමැත්තක් තණ්හාවක් රාගයක් හටගත්තොත් ඒ රාගය හෝ තණ්හාව කැමැත්ත වැඩෙන විදිහට කල්පනා කරගෙන ඉන්නවනේ. සෝතාපන්න ශ්‍රාවකයට යම් කැමැත්තක් අකමැත්තක් ඉපදුනොත් එයාට ඒ ඉපදුණු සිතුවිල්ල පිළිබඳව අකුසලයේ ගැන යට අදහසක් එනවා. අට්ඨියති හරායති jigucchati. ඒ කියන්නේ ඒකට ලැජ්ජාවක්, ඒ කියන්නේ පිළිකුලක්, ඒක පීඩාවක් කොට දැනෙනවා. ඒ මනෝභාවය උපදිනවත් එක්කම ඒ මනෝභාවය කොච්චර ප්‍රබලද කියනවනම් අර අකුසල යටපත් වෙලා යනවා. මේ සෝතාපන්න ශ්‍රාවකයෙකුගේ තියෙන විශේෂ ලක්ෂණයක්. ඊළඟට සෝතාපන්න ශ්‍රාවකයාගේ තියෙන්නේ අවෙච්ච ප්‍රසාදයක් තියෙන තථාගතයන් වහන්සේ කෙරෙහි. අද අපිට තියෙන ශ්‍රද්ධාව බුදුරජාණන් වහන්සේ ගැන වෙනස් වෙන්න පුළුවන්. හැබැයි සෝතාපන්න ශ්‍රාවකයාගේ ශ්‍රද්ධාව මොකද වෙන්නේ? පරිනිර්වාණ මොහොත දක්වාම වෙනස් වෙන්නේ. පරිනිර්වාණ මොහොත දක්වා ආත්ම 7ක් ගියත් සෝතාපන්න ශ්‍රාවකයෙකු වෙනස් ශාස්ත්‍රුන් වහන්සේ නමක් සරණ යාම කියලා දෙයක් නම් සිද්ධ වෙන්නේ නැහැ. වෙනස් ශාස්ත්‍රුන් වහන්සේ නමකට දුකක් කරදරයක් වුණාට පස්සේ පිහිට වෙනම කියන එක වෙන්න පුළුවන්. නමුත් සරණ යාම කියන එක වෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ කෙරෙහි ඒ ඇතිවෙච්ච පැහැදීම බුදුන් සරණ යාම සහ ඊළඟ ධර්මයේ සරණ යාම සහ මේ උතුම් ආර්ය මහා සංඝරත්නයේ සරණ යාම කියන ඒ ත්‍රිවිධ රත්නයේ කෙරෙහි ඇතිවෙච්ච ප්‍රසාදය සෝතාපන්න ශ්‍රාවකයන්ගේ වෙනස් වෙන්නේ නැහැ. ඊළඟට සක්කාය දෘෂ්ටිය ප්‍රහාණය. පංචස්කන්ධ ධර්මයේ තුල ආත්මයක් තියෙනවා කියන සංකල්පය සම්පූර්ණයෙන්ම ප්‍රහාණයයි. රූපයක් ඇත කෙනෙක් නැත, වේදනාවක් ඇත කෙනෙක් නැත, සංඥාවක් ඇත කෙනෙක් නැත, සංකාරයක් ඇත කෙනෙක් නැත, විඥානයක් ඇත කෙනෙක් නැත. සෝතාපන්න ශ්‍රාවකයට එහෙම අදහසක් තියෙන්නේ. මෙතන මේ හේතුඵල ධර්මතාවයක් තියෙනවා. ඒ කියන්නේ පටිච්චසමුප්පාද න්‍යාය පිළිබඳ අවබෝධය තියෙනවා. මේ පංචස්කන්ධය ඇති වෙන්නේ කොහොමද? මේ පංචස්කන්ධය නැති වෙන්නේ කොහොමද? ආදි වශයෙන් මේ පටිච්චසමුප්පාද න්‍යාය මේ සෝතාපන්න ශ්‍රාවකයාගේ මනසෙහි වැඩ කරනවා. නමුත් කවදාවත් මේ පටිච්චසමුප්පාද න්‍යාය ක්‍රියාත්මක වෙන මේ ස්කන්ධ ධර්ම ආදීෙහි ආත්මයක් තියෙනවා කියන අදහසක්වත් නැහැ. මොකද ඒක සෝතාපන්න මාර්ග හිතේදීම ප්‍රහාණය වුණ නිසා. ආත්ම දෘෂ්ටියෙන් තොරයි සෝතාපන්න ශ්‍රාවකයා. එතකොට අපි හිතන්න ඕනේ එයාට මේ ලෝකය කොහොම දැනෙනව ඇද්ද? එයාට සම්මුතිය තුල අම්මා කියනවා. නමුත් ඒ අම්මව කොහොම දැනෙනව ඇද්ද? තාත්තව කොහොම දැනෙනව ඇද්ද? මොකද ආත්මයක් නැති ධර්ම ටිකක් වගේ අම්ම පේන්නේ. ආත්මත්වයෙන් තොර ධර්ම ටිකක් වශයෙන් තාත්තා පේන්නේ. ආත්මත්වයෙන් තොර ධර්ම ටිකක් වශයෙන් දරුවෝ පේන්නේ. අනේ පිළි සිටුතුමාට කොහොම මේ ලෝකයා පේන්නේ නැද්ද? විසාකාසිරි දේවියට කොහොම තමන්ගේ ස්වාමියා පේන්නේ නැද්ද? කියන්නේ ස්වාමියා තුල ස්වාමියා කියලා ආත්මයක් ගැන අදහසක් නැහැ. එතන හේතුඵල ධර්ම ටිකක් පිළිබඳ තමයි සංකල්ප උපදින්නේ. ස්කන්ධ ධර්මයන්ගේ පැවැත්මක්. තමන්ගේ පැත්ත කරුණත් එහෙමයි. තමන් කටයුතු කරද්දී අනිත් අයට උදව් කරද්දී හැම අවස්ථාවකදී මෙතන ආත්මයක් විසින් මේව කරනවා කියලා අදහසක්වත් එන්නේ නැහැ සෝතාපන්න ශ්‍රාවකයාගේ. දැන් සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම දැන් සාමාන්‍ය කෙනෙකුට උදේ ඉඳලා මේ මොහොත වෙනකන් ගෙවපු ජීවිතය ගැන දැනෙන්නේ නිකන් මම ආවා මම හිටියා මම වාඩුනේ එහෙමනේ හිතෙන්නේ. මම තමයි අද දවසේ හිටියේ කියලා. සෝතාපන්න ශ්‍රාවකයට එහෙම අදහසක් නැහැ. ආත්මයක් මේකේ අද දවස තුල හිටිය කියලා අදහසක්වත් නැහැ. ඉතින් අන්න ඒ වගේ පින්වත්නි සෝතාපන්න ශ්‍රාවකයෙකුගේ මානසිකත්වයෙන් සක්කාය දෘෂ්ටි නැත්නම් ආත්ම දෘෂ්ටිය ප්‍රහාණ වීම තුල මහා නිදහසක් අත්දකිනවා. ඊළඟ සීලබ්බත පරාමාස ආදී ඊළඟ විචිකිච්ඡාව නැහැ. බුද්ධ ආදී අටතැන් බුදුරජාණන් වහන්සේ ගැන ධර්මයේ ගැන සංඝ රත්නයේ ගැන අතීත භවයේ ගැන අනාගත භවයේ ගැන අතීත අනාගත භව දෙක ගැන සීලය ගැන මේ කවර කාරණාවක් පිළිබඳවවත් සැක රහිත විචිකිච්ඡාව ප්‍රහාණය කරපු සමුච්ඡේද වශයෙන් එවැනි මානසිකත්වයක් තියෙන කෙනෙක් තමයි සෝතාපන්න ශ්‍රාවකයා. එතකොට පින්නත් අපි හිතන්න ඕනේ සෝතාපන්න ශ්‍රාවකයෙක් කියන්නේ අපි හිතනට වඩා එහා ගිය ඉහළ ගිය මානසිකත්වයක් තියෙන කෙනෙක්. පින්නත් අයට හිතනවා නම් මේ සමාජය තුළ යමෙක් සෝතාපන්නයි කියලා සහ යමෙක් තමන්ට ප්‍රකාශ කරා නම් සෝතාපන්නයි කියලා හරි තමන්ට හරි හිතනවා නම් මම සෝතාපන්නද කියලා මේ කාරණා ටික තියෙද බලන්න. මේ කාරණා ටික බැහැර කළාද කියලා බලන්න. අනිත් එහෙම බලන්න පුළුවන් කාරණා උදාහරණයක් විදිහට දැන් මක්කය.
අන් අයගේ ගුණ නසන ගතිය සෝතාපන්න ශ්‍රාවකයාගේ ප්‍රහාණයයි. ඊළඟට පලාසය. අන් අය හා සම කර කර තමන්ට වඩා උසස් අය එහෙම සම කර කර කල්පනා කරන ගතිය ප්‍රහාණයයි. ඊළඟට ඉස්සාව. අන් අය වස්තු ලබනකොට සහ අන් අය ළඟ මේ වෙනකොට තියෙන වස්තු සම්පත් එක එක දේවල් සම්බන්ධව තියෙන නුරුස්සන සංකල්පනාව ඉරිසියාව ප්‍රහාණය සෝතාපන්න ශ්‍රාවකයාගේ. ඊළඟ මසුරුකම ප්‍රහාණය සෝතාපන්න ශ්‍රාවකයාගේ. ඒ කියන්නේ තමාගේ සම්පත් අන් අය ඇසුරු කරනවට තියෙන අකමැත්ත ප්‍රහාණය සෝතාපන්න ශ්‍රාවකයාගේ. ඊළඟට මායාව තමා කරන වැරදි හංගන ගතිය එක එක දේවල් කර කර ඒක ප්‍රහාණයයි. සාටය කියන්නේ තමා තුළ හෝ භාණ්ඩාදී අජීවී ධර්ම තුළ නැති ගුණ ඒකට ආරෝපණය කළ කතා කිරීම. ඒව ප්‍රහාණය සෝතාපන්න ශ්‍රාවකයාට. ඊළඟට කෙලෙස් ධර්මයක් ඉපදුනොත් ඒ මොහොතේ අට්ඨියති හරායද jigucchati කියන සැකසීමක් උපදිනවා. ඒ අකුසල් ප්‍රහාණය වෙන විදියට. ඊළඟට පංචශීලයේ බිඳෙන්න ස්වභාවයක් නැහැ. ඊළඟට සක්කාය දෘෂ්ටි කියන ආත්ම දෘෂ්ටිය ප්‍රහාණයයි. ඊළඟට බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ රත්නයේ කියන අවිච්ඡ ප්‍රසාදයෙන් යුක්තයි. ඊළඟට විචිකිච්ඡා ප්‍රහාණයයි. ඉතින් මෙන්න මේ වගේ සම්පූර්ණයෙන්ම පෘථග්ජන කෙනෙකුට සාපේක්ෂව බැලුවට පස්සේ පින්නදී සෝතාපන්න ශ්‍රාවකයෙක් තුල තියෙන වෙනස මෙච්චරයි කියලා කියන්න බෑ. ඊළඟ සෝතාපන්න ශ්‍රාවකයෙක්ගේ හිතේ අවිද්‍යාව පෘථග්ජන කෙනෙක්ගේ අවිද්‍යාවට වඩා බලය අඩුයි. සකෘදාගාමි කෙනාගේ හිතේ අවිද්‍යාව සෝතාපන්න කෙනාගේ අවිද්‍යාවට වඩා අඩුයි. අනාගාමි කෙනාගේ හිතේ උපදින අවිද්‍යාව සකෘදාගාමි කෙනාගේ අවිද්‍යාවට වඩා අඩුයි. රහත් උතුමන් වහන්සේගේ හිතෙහි අවිද්‍යා මාත්‍රයක්වත් නැහැ. ඉතින් ඒ මට්ටමට මොකද වෙන්නේ? ඒ උතුමන් වහන්සේලා මානසික නිදහසක් සුවයක් අත්දකින. ඒ නිසා අපි හැමතිස්සෙම මේ සෝතාපන්න ශ්‍රාවකයන් අපි අපේ ඉලක්කය තුල අපි ලබන නිදහස. ඒ කියන්නේ කෙලෙස් ධර්ම සමූහයකින් නිදහස් වෙනවා සෝතාපන්න ශ්‍රාවකයා. සසර ජීවිතය තුළ කෙලෙස් ධර්ම වලින් තැවෙමින්, දැවෙමින්, පිච්චෙමින්, රත් වෙමින් අමාරුවෙන් ආපු මේ සසරගත සත්‍යය මොකද වෙන්නේ? සෝතාපන්න මාර්ගෙහිත උපදිනවත් එක්කම විශාල කෙලෙස් ධර්ම තොගයකින් ගැලවෙනවා. ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ සෝතාපන්න ශ්‍රාවකෙක් සෝතාපන්න භාවයට යම්කිසි ශ්‍රාවකෙක් පත් වුණාට පස්සේ අර ජලයේ උපමා වර්ගෙන සිහිපත් කළේ අර තනකොළ ගහගෙන දියබිදු තරම් අල්ප දුකක් විතරයි ඉස්සරහට විඳින්න තියෙන්නේ. ඇයි එහෙම වෙන්නේ? සතර අපාදියට වැටෙන්න හේතුන සක්කාය දිට්ඨිය සහ සංසාරයේ නැවත දුක් විඳින යන්න හේතු වෙන ප්‍රධාන උපක්ලේශ සමූහයක් මේ සෝතාපන්න ශ්‍රාවකයන්ගෙන් බැහැරවල යන නිසා. ඒ නිසා පින්නන්ති අපි අපේ ජීවිතේ මේ පතව්‍යා ඒක රජ්‍යේන සග්ගස්ස ගමනේනවා සබ්බ ලෝකාධිපච්චේන සෝතාපට්ටි පලාම්බරං කියන විදිහට මුළු ලෝකෙටම රජ වෙනවටත් වඩා දෙව්ලොව යාමටත් වඩා මුළු ලොව සියලුම සත්වයන්ගේ අයිතිකරුවෙක් වෙනවටත් වඩා මේ සෝතාපන්න භාවය උතුම් කියලා දේශනා කළ බුදුරජාණන් වහන්සේගේ ඒ වචනයට අනුව අන්නේ தත්ත්වයටම යන්න අපි අපේ ජීවිතේ කටයුතු කරන්න ඕනේ. මේ භාවනා ධර්ම දේශනා මාලාව ඒ වෙනුවෙන්මයි. භාවනා ධර්ම දේශනා මාලාව ඒ වෙනුවෙන්මයි. බුදුරජාණන් වහන්සේ ළඟ පැවිදි වෙන්නට එන කුල දරුවන්ට චීවරය දෙනකොට චීවරය ඉල්ලන්න වාක්‍යයක් තියෙනවා. අන්න එතකොට ඊළඟට සිල් ඉල්ලන වාක්‍යයක් තියෙනවා. ඒ වායේදී ඒ ස්වාමීන් වහන්සේලා වෙන්න බලාපොරොත්තු වෙන ඒ කුලදරුවෝ ඉල්ලීම කරන්නේ සබ්බ දුක්ඛ නිස්සරණ සච්චිකරණත්තාය. ඒ කියන්නේ සියලුම දුක් නිස්සරණය සඳහා සියලුම දුක් නැති කිරීම සඳහා මේ සිල් දෙන්න, මේ සිවුර දෙන්න, මේ පැවිද්ද දෙන්න. අන්න එහෙම ඉල්ලීම කරන්නේ. ඒ නිසා ඔබ අපි කවුරුණත් පින්නත් මේ ලැබුණු මනුස්ස ජීවිතය තුළ ලොකු උත්සාහයක් දරන්න ඕනේ.
සංසාර ගමනක් ගැන අදහසක් ඇති කරගන්න නැතුව මේ ලැබුණු බුද්ධ ශාසනය තුල සියලුම දුක් වලින් නිදහස් වෙන්නට අවශ්‍ය ඒ බණ භාවනා ආදී කටයුතු සිදු කරගෙන යන්න. ඒ නිසා පින්වත්නි දෛනික ජීවිතය තුළ කටයුතු කරද්දී තමන්ගේ ඉලක්කයට වේගෙන් යන්නට හේතු වෙන මේ සෝතාපන්න කෙනෙක්ගේ මානසිකත්වය ගැන ලොකු මෙනෙහි කිරීමක් සෝතාපන්න ශ්‍රාවකයෙක්ගේ මානසිකත්වය පිරික්සීමක් තමන්ගේ ජීවිතේ සිදු කරගන්න ඕනේ. දරුවෝ නිසා හරි තමන්ගේ ජීවිතේ දුක් දුම්නස් ඇති වෙනකොට කල්පනා කරලා බලන්න සෝතාපන්න ශ්‍රාවකත්වය තුල මෙච්චර දුකක් විඳින්න වෙන්නේ නැහැ. සෝතාපන්න භාවයට පත් වුණ කෙනෙකුගේ සමීපතමයෙකුගේ හානියක් තුල කරදරයක් තුල මම මේ විඳිනවා වගේ මුලා සහගත දුකක් විඳීමක් නැහැ. ඒ වගේම තමන්ගේ හිතේ යම් සිරිසියාවක් හටගත්තොත් යමෙක් ගැන යම් අවස්ථාවක හිතන්න ඕනේ සෝතාපන්න භාවයට පත් වුණොත් මෙවැනි තත්ත්වයක් පහළ වෙන්නේ නැහැ. තවත් කෙනෙකුගේ ಗುಣ නසන ගතියක් තියෙනවා නම් එහෙම නසලා හරි තියෙනවා නම් හෝ නසන්න හරි කල්පනාවක් එද්දි හරි මතක් වෙන්න ඕනේ සෝතාපන්න භාවයට පත් වුණොත් මේ පිච්චෙන හැඟීම් වලින් මම නිදහස් වෙනවා. ඒ වගේ අර හැමතිස්සෙම ඒ සෝතාපන්න වුණාට පස්සේ ආත්ම දෘෂ්ටි ප්‍රහාණය වෙන හැටි, ඒවෙන් නිදහස් වෙන හැටි, සීලය පහසුවෙන් රැකෙන හැටි, උත්සාහයකින් තොරව ධර්මතාවයක් විදිහට ආරක්ෂා වෙන හැටි. ආදී මෙන්න මේ කරුණු කාරණා ගැන කල්පනා කර පින්නත්නි තමන්ගේ ජීවිතයේ ඒ අවබෝධයට අවශ්‍ය බණ භාවනා කටයුතු සතර සම්වර සීලාදිය ඒ අවශ්‍ය වීර්යාදිය වර්ධනය කරමින් කටයුතු කරන්න ලොකු අධිෂ්ඨානයක් ගන්න ඕන. විශේෂයෙන් මේ කාලය තුල මේ සිද්ධ වෙලා තියෙන ව්‍යසනය තුල පින්නත්ටි අපට ලොකු ජවයක් ගන්න පුළුවන්. කොහොම හරි මම මේ දේ කර ගන්න ඕන කියලා. අමාරු තමයි නමුත් කරන්න පුළුවන් කාරණාවක් නිසා. ඉතින් හැමදෙනාටම ආශිර්වාද කරන පුණ්‍ය අනුමෝදනා කරනවා මේ උතුම් සෝතාපන්න පදවිය නැත්නම් සෝතාපන්න ශ්‍රාවකත්වය සඳහා තමන්ගේ චිත්තසංතානය පින්තුන්ගේ චිත්තසංතානය තව තවත් නැමේවා. ඒ උතුම් මානසික නිදහස ලබන්නට මේ බුද්ධ ශාසනය තුලදීම පින්තුන්ට හැකි වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. පින්වත්නි අද දවසේ ධර්ම දේශනාව සඳහා සදැහැති දායකත්වයේ ධර්මයෙන් කටයුතු කරනවා ලෝචන විජේසිංහ පුතුණුවන් ඒ වගේම මෑණියන් සහ සොයුරියන් දෙපළ විසින්. ඉතින් ඒ පින්වත් අය විශේෂයෙන්ම ධර්ම දේශකයන් වහන්සේට ඒ කියන්නේ අපේ විශේෂයෙන් මේ භාවනා වැඩසටහන් මාලාව සිදු කරගෙන අපේ ගෞරවනීය ලොකු ස්වාමින් වහන්සේට ඒ වගේම ජයමග කාර්ය මණ්ඩලයට සහ මෙම ධර්ම දේශනාවට සවන් දෙන සියලු පින්වතුන්ට මේ උතුම් ගෞතම බුද්ධ ශාසනය තුලදී උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ වීමට මේ ධර්ම දානමය පින හේතු වේවා කියලා පින්වතුන් ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒ පින්වතුන්ගේ අදහසත් මේ උතුම් බුද්ධ ශාසනය තුලදීම මේ සියලුම දුක් වලින් නිදහස් වෙන්න. ඉතින් අපි ඒ අදහස අගය කරනවා බුද්ධ ශාසනයක් ලැබුණ වෙලාවේ බුදුරජාණන් වහන්සේත් සැබෑටම බලාපොරොත්තු වුණේ ශ්‍රාවකයන්ගෙන් තවත් බුද්ධ ශාසනයකට ගිහිල්ලා නිවන් දකින්න අදහස් කරන ශ්‍රාවකයෝ බිහි කරන්න නෙවෙයි මේ බුද්ධ ශාසනයෙන්ම නිවෙන්න කටයුතු කරන ශ්‍රාවකයෝ සකස් කරන්නයි බුදුරජාණන් වහන්සේත් උත්සාහ කළේ. ඉතින් දායකත්වයේ දරන ලෝචන විජේසිංහ පුතුණුවන්ට මෑණියන් සහ සොයුරියන්ටත් බණහප පින්නතුන්ටත් ත්‍රිවිධ රත්නත්‍රයේ ආශිර්වාදයෙන් සියලු යහපත වේවා. දුක් කරදර ඇතනම් සියල්ල ජීවිතයෙන් බැහැර වේවා. තව තවත් භාවනාවට හිත නැඹුරු වේවා. ප්‍රතිපත්තියට හිත නැඹුරු වේවා. මේ උතුම් බුද්ධ ශාසනයෙම නිවන් දකීවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ශාසනං චිරන් රක්칸තු දේශනං චිරන් රක්칸තු මම් පරන්ති.